මම කියනවා ඕක හදන්න බැරි දෙයක් කියලා. ක්‍රිකට් එක? ලංකාවේ ක්‍රිකට්? බෑ. ඒ කියන්නේ අපිට අනාගත බලාපොරොත්තුවක් තියාගන්න හොඳ නේද? මගේ මතය ඒක බෑ. කවුරු ආවත් බෑ. එදා රටට ජීවිතේම දුන්නේ උන් හිටියා. උන් ගැහුවේ ගැමට කකුලකුත් කරේ තියා. පෙරදුනා පෙරදුනේ නම්බුවක් තියා. නම්බුව කියන එක දැන් උන්ට මිස් වෙලා. ඊයේ අද ක්‍රිකට් වෙලා ආතල් එකක් උඹලට වදින එකක් දෙකක් ෂොට් ඩොලර් සුවඳ වැදුනම ගහන්නේ කවදා ආයෙම එදා ක්‍රිකට් පුරුදු වෙලා වගේ වරෙන් නොදා ලන්තයෝ ලන්තයෝ රටක් තියෙනවද ඉතුරු වෙලා උඹලට තවත් කවද දෙන්නේ උඹලා අවස්ථාව උන්ට අලුත් ඉවසන්නේ මේ වෙන වෙනිවට කමට දැනුත් දිව නිසා එදා ඉඳන් ක්‍රිකට් ඇගලේ වලක් ලන්තයෝ ලන්තයෝ. දෙලි පෙරදුනත් වැටෙයි සල්ලි මේ ඉල්ලා මේ රටේ උන්ගේ ආදරේ යවේ ඇයි වෙසා කමේ ඔහොම ගියොත් තොවිට ගහලා එල්ලවයි ගමේ රැචේ නැතිකම් කුඩුද ලොකු මුදලි කමේ. උඹලා වෙනුවෙන් හිටියා දැන් අපි සෑහෙන කාලයක් ඒත් අපි වෙනුවෙන් හිටියද උඹලා එකම එක මාසයක් ලොවෙත් හැදෙන්න ඕනේ අපි නැත්තම් උඹලා වන් බලන උන් නැතුව ගහලා උන්ගේ අපලන ඉස්සර ගිහින්නේ. ආයෙමත් ලංකාව වෙනුවෙන් පිටියට බහින කොල්ලෝ ආවොත් එන්නම අපි එදාට එකෙන්ම එතකන් උඹලා ඔය වෙනදා ගැහුව විදියෙන්ම ගාපන් ක්‍රිකට් විතරක් පාර් ටයිම් එකෙන් මේ ලොන්තයෝ ලොන්තයෝ රටක් තියෙනවද ඉතුරු වෙලා උඹලට තවත් කවද දෙන්නේ උඹලා අවස්ථාව උන්ට අලුත් ඉවසන්නේ මෙහෙම නෙවෙයි නිවට කමට දැනුත් දිව්ව නිසා එදා ඉඳන් ක්‍රිකට් ඇගලේ වලක් ලොන්තයෝ.